වාසනාවන්ත දවසක් වේවා ඔයාලා හැමෝම අදටින් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. මේ දවස්වල ලංකාවේ කැස්ස හෙම්බිරිස්සාව උණ කියන එක දරුණුවටම පැතිරීගෙන යනවා. ඉතින් ඔයාලට ඒක හොස්පිටල් එකට යන්නේ නැතුව සනීප කරගන්න ඉතාලම හොඳ අත්බෙහෙතක් තමයි මම අද අරගෙන එන්නේ. ඉතින් මට උණ හෙම්බිරිස්සාව කැස්ස හැදුනම මම පුළුවන් තරම් බලන්නේ ගෙදරම සනීප කරගන්න. උණ එහෙම තියනවා නම් පෙනඩෝල් දෙකක් බීලා මේ වගේ පානයක් බිව්වහම හෙම්බිරිස්සාව අමාරුව හොඳටම අඩු වෙනවා. පොඩි පොඩි දේවල් වලටත් හොස්පිටල් එකට දුවලා ඉංග්‍රීසි බෙහෙත් ඕනට වඩා ඔයාලා බොන්න හොඳ නැහැ කියලා දන්නවා ඇති. අපේ වකුගඩු අක්මා වලට ගොඩක් හානි සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මම ඔයාලට දැන් කියලා දෙන්නම් මේක හදා ගන්න විදිහ. අවුරුද්දකට එකමාරකට වැඩි දරුවන්ටත් ඔයාලට මේ පානය දෙන්න පුළුවන්. මේක බොන්නේත් මද රස්නේ නිසා එයාලට බොන්න ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ. මෙතන මම ඉඟුරු කෑලි 3ක් අරගෙන තියෙනවා. සාමාන්‍යයෙන් අඟල් 2 වගේ කෑලි තමයි අරන් තියෙන්නේ. ඉඟුරු කෑලි ටික හොඳට සෝදලා තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මම හැන්දෙන් පොත්ත සූර ගන්නවා. මේ තියෙන ගෙදර හදපු ඉඟුරු. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරම ඉඟුරු හදා ගන්න. මල් පෝච්චියක පස් දාලා ඒකට ඉඟුරු කෑලි 2-3ක් යට කරාම ටික කාලයක් යනකොට ඔයාලට ඉඟුරු ගෙදරම හදා ගන්න පුළුවන්. හරිම ලේසියි. පොත්ත අයින් කරගත්තු ඉඟුරු කෑලි ටික මම සෝදගෙන ඇවිල්ලා මේ විදිහට තලා ගන්නවා. ඔයාලට මේක වංගෙඩියක උනක් දාලා කොටා ගන්න පුළුවන්. මේ ඉඟුරු පානය සෙම අමාරුවට හෙම්බිරිස්සාව කැස්සට වගේම ඔයාලා සෙම හැදිලා ඉන්නකොට එන තිබහටත් නියමම පානයක්. මද රස්නෙන් බොනකොට ඔයාලට ලොකු සහනයක් දැනෙනවා. දැන් මම තලාගත්තු ඉඟුරු වලට උණු වතුර එකතු කරනවා. උණු වතුර එකතු කරලා කලවම් කරලා මේක ටිකක් නිවෙනකන් තියෙන්න ඕනේ. මේක විනාඩි 8ක් 10ක් විතර ඔයාලට වහලා තියන්න පුළුවන්. ඊට පස්සේ තමයි වීදුරුවකට මිපැණි තේ හැන්දක් දාලා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපේ ගෙදර තියෙන මීවද වලින් ගත්තු මීපැණි. මම මේ විදිහට තේ හැන්දක් විතර වීදුරුවට දා ගන්නවා. අනිවාර්යයෙන්ම ඉඟුරු පානය ඔයාලා මීපැණියකට දානවා නම් මද රස්නෙන් දාගන්න. එතකොට මීපැණි වල ඖෂධීය ගුණය විනාශ වෙන්නේ නැතුව ඔයාලට පානය කරන්න පුළුවන්. මීපැණි නැති කෙනෙකුට මේක සීනි අතේ කකා පානය කරන්න පුළුවන්. සීනි දිය කරනවට වඩා සීනි ටිකක් අතේ කකා පානය කරන්න. සීනි දිය කරන්න ගියොත් ඔයාලට ගොඩක් සීනි දාන වෙන නිසා එහෙම කියන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ දවස්වල සෙම කැස්ස හෙම්බිරිස්සාව තියෙනවා නම් හදලා බොන්න. ඒ වගේම ඔයාලට උණ තියෙනවා නම් පෙනඩෝල් අනිවාර්යයෙන්ම බොන්න ඕනේ. ඒ වගේම පෙනඩෝල් ගන්නවා නම් ඒත් ඔයාලා වෛද්‍ය උපදෙස් ගන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. අදටත් වගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා. වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. ලස්සනට ඉන්න කැමති අයට ඒ වගේම කොණ්ඩේ ලස්සනට තියාගන්න කැමති අයට රසවත් පානයක් හදාගන්න විදිහ තමයි වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ලස්සනට ඉන්න විතරක් නෙවෙයි මේ පානය ඔයාලා ලබා ගැනීමෙන් රුධිරගත සීනි මට්ටම නියාමනය කරගන්න පුළුවන්. ඒ වගේම හිස කෙස් හැලීම වළක්වා ගන්න පුළුවන්. සම පැහැපත් කරගන්න පුළුවන්. හිමොග්ලොබින් අඩු අයටත් හොඳයි. ඒ වගේම මේකේ දොඩම් වලට වඩා 20-30 ගුණයක් විටමින් C බහුලයි. දිනකට දෙවරක් පානය කළොත් ඔයාලට ඇස් පෙනීම ගොඩක් වැඩි කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි නියපොතු ශක්තිමත්ව වැඩෙන්න උදව් කරනවා. සන්ධි රෝග සමනය කරනවා. අධිරුධිර පීඩනය පාලනය කරනවා. ඒ වගේම සම රැලි වැටීම වළක්වනවා. මේකේ පිළිකා නාශක ගුණ තියෙනවා. හිස කෙස් වර්ධනය උත්තේජනය කරනවා. දණහිස් වේදනා තියන අයටත් ඉතාම හොඳයි. ඉතින් ඔයාලටත් පුළුවන් මේ පානය හදලා බීලා ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරගෙන ලෙඩ රෝග වලින් වැළකීලා ඉන්න. වැඩි දෙයක් ඕන වෙන්නේ නැහැ. මේකට ಜಾති 3යි අරගන්නේ. පොඩි ඉඟුරු කෑල්ලක් අරගෙන තියෙනවා අඟල් භාගයක විතර සයිස් එකට. ඒ වගේම පොඩි කහ කෑල්ලක් අරගෙන තියෙනවා. මම අමු කහ තමයි අරගෙන තියෙන්නේ. නෙල්ලි ගෙඩි 2ක් අරගෙන තියෙනවා. මේවා මම පොඩි පොඩි කෑලි වලට කපා ගන්නවා. නෙල්ලි ගෙඩිය ඇටේ අයින් කරන්න ඕනේ.
ඉතින් මම මේ කිව්ව ප්‍රමාණ වලට වඩා වැඩියෙන් ගන්න එපා. මේ ප්‍රමාණ එක්කෙනෙකුට තමයි මම අරගෙන තියෙන්නේ. මීට වඩා වැඩි ප්‍රමාණ ගත්තොත් එහෙම ඔයාලට මේක ටිකක් උකු වෙනවා, බොණ්ඩ බැරුව යනවා. ඒ නිසා මේ ප්‍රමාණම ගන්න. මම දැන් මේ ටික බ්ලෙන්ඩර් ජායකට දාගන්නවා. ඒ වගේම වතුර මිලිලීටර් 300ක් දාගන්නවා. වතුර සාමාන්‍යයෙන් ඔයාලා තේ බොන මග් එකකින් එකක් වගේ දාගන්න. එතකොට මිලිලීටර් 300ක් 350ක් වගේ එනවා. ඉතින් මේ ටික මම දැන් හොඳට බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. විනාඩි 2-3ක් බ්ලෙන්ඩර් කරගත්තාම හොඳටම ඇති. බ්ලෙන්ඩ් කරගත්තු මිශ්‍රණය මම මේ විදිහට පෙරා ගන්නවා. කැමති කෙනෙකුට මේක පෙරා ගන්න නැතුව බොන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන කුඩු නිසා කැස්ස හැදෙන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ටික වීදුරුවකට දාගන්නවා. මේකට අයිස් කැට ටිකක් දාලා බොනවා නම් ගොඩක් රසයි. ඒ වගේම ඔයාලට ලුණු ටිකක් දාගන්න පුළුවන්. කෙනෙක් ළඟ තියෙනවා නම් ලෙමන් ගෙඩියකින් ටිකක් මේකට ඉස්ම ටිකක් දාගෙන බොන්න පුළුවන්. සීනි එකතු කරන්න එපා. සීනි එකතු කරොත් එහෙම මේකේ තියෙන ගුණය ඔක්කොම නැති වෙලා යනවා. මේකේ හරිම ප්‍රණීත රසයක් තියෙන්නේ. දියවැඩියාව කොලෙස්ටරෝල් තියන අයටත් මේක හොඳම පානයක්. උදේම හිස්පැටට බොනවා නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා බොන්න. හදලා බිව්වොත් මට කමෙන්ට් එකක් දාන්න. මේකේ හොඳ ප්‍රතිඵල ගන්න නම් සතියට දවස් 4 ගානේ අඩුම තරමේ මාසයක් 2ක්වත් බොන්න ඕනේ. ඉතින් ඔයාලා හැමෝටම බුදු සරණයි.